විදිහටම ඔන්න අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ SL Gadget Man channel එකෙන් අරගෙන එන තවත් අලුත් මලුත් brand new video එකක් එක්ක. ඉතින් අපි කලින් වීඩියෝ එක කතා කරා Android TV box ගැන. සාමාන්‍ය Android TV box එක නම් අපිට මෙන්න මේ විදිහේ remote එකක් තමයි අපිට හම්බ වෙන්නේ. keyboard එක virtual විදිහට තමයි හම්බ වෙන්නේ. හැබැයි අපිට Android TV box එකත් එක්ක වැඩ කරද්දී කාලේ ගියාට පස්සේ අපිට තේරෙනවා මෙන්න මේ remote එක කිසිම තේරුමක් නැති උපකරණයක් කියලා. ඒ මොකද කියනවා නම් අපි Android TV box එක පාවිච්චි කරලා YouTube වීඩියෝ එක සර්ච් කරන්න ගියොත් එහෙම මෙන්න මේ remote එකෙන් type කරගන්න ගියම පට්ට අමාරුයි. ඊටත් අමතරව මේකේ අපිට mouse point එකක් ගන්න පුළුවන්. මේ mouse point එක හරවන්න සෑහෙන ගේමක් දෙන්න ඕන Android TV box වල. Android TV box වල පාවිච්චි කරපු කට්ටිය මේ ගැන හොඳටම දන්නවා. ඒක 아무තෙන් කියන්න ඕනේ නැහැ. ඒකට හොඳම විසඳුමක් තමයි අද මම අරගෙන ඉන්න දෙන්නේ මෙන්න මේ RGB mini keyboard එක. මේ keyboard එකෙන් ඔයාගේ මේ සියලුම ප්‍රශ්න වලට උත්තර බොහොම හොඳට ගන්න පුළුවන් හැකියාව දෙනවා. මේකේ අපිට keyboard එක සහ mouse එක කියන මේ උපකරණ දෙකම combine කරලා තමයි මේ gadget එක හදලා දෙන්නේ. ඉතින් මේකෙන් අපිට පුළුවන් අපේ Android TV box එකත් එක්ක බොහොම පහසුවෙන් වැඩ කටයුතු කරගන්න. උදාහරණයක් විදිහට මම කිව්වොත් එහෙම ඔයා YouTube එකට ගිහිල්ලා අපේ channel එකේ කියන්නේ SL Gadget Man කියලා search කරන්න ඕන කියලා හිතමුකෝ. ඉතින් ඔයාලට එතකොට මේ වගේ remote එකකින් කරනවට වඩා ගොඩක් පහසුයි. මෙන්න මේ keyboard එකෙන් මේක type කරලා search කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට web browser එක පාවිච්චි කරනවා අනිවාර්යයෙන්ම keyboard එක අවශ්‍යතාවය දැනෙනවා. ඉතින් ඒ වෙලාවෙදිත් මෙන්න මේ keyboard එක පාවිච්චි කරන්න පුළුවන්. මම මේක review කරන්නේ මාස 4ක් විතර පාවිච්චි කළා. මොකද මට කලින් ෂුවර් එකක් තිබුණේ නැහැ මේ keyboard එක මෙච්චර කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වෙයි කියලා. ඒක තමයි ඇත්තම හේතුව. ඉතින් ඒ හින්දා මම ටිකක් කාලයක් පාවිච්චි කරලා රිවිව් කරන්න කියලා තමයි මේක හිතාගෙන හිටියේ. ඉතින් ඔන්න අද මේ වීඩියෝ එකේදී ඔයාලට මේ keyboard එක ගන්නවා නම් දෙසරයක් නොහිතම ගන්න ඕනද එපාද කියලා තීරණය කරන්න පුළුවන් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලුවා. එහෙනම් මතක් කරනවා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. මේ වගේ වැදගත් වීඩියෝස් දාපු ගමන් ඔයාලට බලන්න ඉක්මනින්ම හැකියාව ලැබෙනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මෙන්න මේ විදිහේ box එක තමයි අපිට මේ keyboard එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේක order කරේ AliExpress එකෙන්. ඔයාලටත් මේක බොහොම පහසුවෙන් AliExpress එකෙන් මේ දවස්වලත් order කරන්න පුළුවන් වෙයි. හැබැයි මිල ගණන් නම් වෙනස් වෙලා තියෙන්න පුළුවන්. මේ keyboard එක ඔයාලට පුළුවන් PC එකත් එක්ක පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඔයාගේ smartphone එකත් එක්ක OTG වලින් support කරනවා. ඊට අමතරව ඔයා ගාව Xbox සහ PS3 එකක් තියෙනවා නම් ඔයාලට ඒකටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට lap එක වගේ දේවල් ඒ වගේ උපකරණ වලටත් මේ keyboard එක පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම මේක හොඳටම ගැලපෙන්නේ Android TV box වලට. ඔයා මේක මිලදී ගන්නකොට ඔයාලට හම්බ වෙනවා පොඩි micro USB charging cable එකක්. ඊට අමතරව මෙන්න මේ වගේ පරණ Nokia phone වලට වගේ ආපු බැටරි එකක් හම්බ වෙනවා. මේක න ඔරිජිනල් Nokia බැටරි එකක් නෙමෙයි, මේක fake එකක්. හරි. ඊට අමතරව ඔයාලට USB dongle එකක් හම්බ වෙනවා. මේ dongle එක නැති කරගන්න එපා. මේ dongle එකෙන් තමයි අපේ device එක wireless විදිහට Android TV box එකත් එක්ක සම්බන්ධ වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහේ මේ බැටරියක් තියෙන එකක්, rechargeable බැටරියක් තියෙන එකක් ගන්න ඔයා අනිවාර්යෙන් ගන්නකොට. මොකද මේකේ පොඩි AAA බැටරි දාන්න පුළුවන් version එකකුත් එනවා මේ keyboard එකේ. ඒ වගේම තමයි අපිට මේ keyboard එකේ උඩටම මෙන්න මේ විදිහට power button එක බලා ගන්න පුළුවන්. ඊට එහා පැත්තෙන් charging port එකක් බලා ගන්න පුළුවන්. මේකේ micro USB charging port එකක් තියෙන්නේ. ඔයාලට පහසුවෙන්ම ඔයාගේ phone charger එකෙන් charge කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ RGB LED system එකක් තියෙනවා. ගොඩක් ලස්සනට හදලා තියෙනවා. ගොඩක් colors තියෙනවා. ඔයා මේකේ function button එකත් එක්ක F2 button එක click කරාම මේකේ colors change වෙනවා. ඒ වගේම function button එක ඔබාගෙනම touch pad එක touch කරගෙන යනකොට colors වෙනස් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ගොඩක් ලස්සන colors ඔයාලට ගන්න පුළුවන්. ඉතින් USB dongle එක මෙන්න මේ විදිහට Android TV box එකට plug කරගත්ත ගමන් ඔයාලට කෙලින්ම මේ keyboard එක බොහොම පහසුවෙන් පාවිච්චි කිරීමේ හැකියාව ලැබෙනවා. අනිවාර්යයෙන්ම මම ඉස්සෙල්ලා කිව්වත් වගේ ඔයා මේ dongle එක නැති කරගන්න එපා. මේක නැති වුණොත් එහෙම ඔයාලට මේ keyboard එකකින් කිසිම වැඩක් ගන්න වෙන්නේ නැහැ. ඉතින් අපිට Android TV box එකේ volume අඩු වැඩි කරගන්න වගේම
සෑම ක්‍රියාවකටම මේ කීබෝඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය අපි කම්පියුටරේ පාවිච්චි කරන කීබෝඩ් එක වගේම ඒ හැම කී එකක්ම මේකෙත් තියෙනවා. ඉතින් ඔයාලට බොහොම පහසුවෙන් මෙන්න මේ විදිහට මේ කීබෝඩ් එක පාවිච්චි කරලා වචන ටයිප් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම සිංහල නම් ටයිප් කරන්න try කරේ නෑ. සමහර විට සිංහල අකුරු ටයිප් කරන්න පුළුවන් මේ සිංග්ලිෂ් වගේ ක්‍රමයකට හෙලකුරු වගේ ඇප් එකක් දාගත්තොත් එහෙම. හැබැයි මම නම් තාම ඒක try කරේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ කීබෝඩ් එකේ සම්පූර්ණ රිවිව් එක. ඔයාලට තව මොන හරි දැනගන්න තියෙනවා නම් පහලින් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? පහලින් ඔයාගේ අදහස් උත් කමෙන්ට් කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් මටම හම්බ වෙමු.